හොඳයි යාළුවනේ, අද මම ඔයාලට අරන් ආවේ SPD20 කොහොමද ඉෆෙක්ට් හදන්නේ කියලා. අපි බලමු. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා 20 ඉෆෙක්ට් හදාගන්න විදිය. හොඳයි, අපි බලමු ඉස්සරෝම කොහොමද මේකට ඉෆෙක්ට් එකක් දාගන්න කියලා. මේ ටෝන් එකට පළවෙනියෙන්ම මේ AB කපල් එකෙන් අපි ටෝන් තියෙන එකට මේක තෝරගන්නවා ලේයර් එකෙන්. දැන් අපි B එකේ තමයි ටෝන් ටික තියෙන්නේ, ටෝන් දාලා තියෙන්නේ. B එකට ඉෆෙක්ට් එකක් දාමු අපි මේ ටෝන් එකට. ඊළඟට කරන්නේ මෙතන FX on කියන බටන් එක, මේ එඩිට් එකට පාදින් තියෙන FX on කියන බටන් එක ප්‍රෙස් කරනවා. එතකොට මෙතන රිවර්බ් ඔන් වුණා. ඊළඟට දැන් රිවර්බ් එක එන්නේ නැහනේ. ඊට පස්සේ ආයෙ එඩිට් බටන් එක ප්‍රෙස් කරනවා. ඒ කරලා මේ උඩ සිලෙක්ට් බටන් එකෙන් මේ උඩ බල්බ් එක ගන්නවා අපි FX පෙඩල් කියන තැනට. ඒ කරලා ඊළඟට මේ මෙතන බල්බ් එක මේ උඩ පාතට යන එක අපි ඒක ගන්නවා උඩටම. ඒ කියන්නේ එතකොට මේකේ උඩටම ගත්තාම මෙතනින් FX pedal කියන එකට මේක සිලෙක්ට් කරලා තියෙන්නේ. එතකොට මේකේ උඩම එක කියන්නේ මේ තීරුවේ උඩ මේක. ඒ කියන්නේ FX type කියන එක. ඒ කියන්නේ එක වර්ග. ඒ කියන්නේ effect වර්ග. දැන් අපිට තෝරගන්න පුළුවන් කැමති එකක්. ඊට කලින් දැන් අපි මේකේ සවුන්ඩ් එන්නේ නැති නිසා අපි මේක පාතට ගන්නවා. මෙහෙම පාතට අරගෙන මේ තුන්වෙනි එකට ගන්නවා. මෙතන බල්බ් එක ගන්නවා තුන්වෙනි එකට. එතකොට මෙතනින් සිලෙක්ට් වෙන්නේ FX level කියන එකට. ඒකලා අපි මෙතනින් වොලියුම් එක වැඩි කර ගන්නවා හඬ ඇහෙන්න. දැන් වෙනස් වුණා. ඉෆෙක්ට් එක එනවා දැන්. ඊට පස්සේ අපිට ඕන වෙන්නේ දැන් ඉෆෙක්ට් හරියට channel එකක් තෝරගන්න. ඒක කියලා අපි කරන්නේ දැන් උඩටම ගන්නවා මේක. උඩට ගත්තා මෙතෙන්ද. අරගෙන ඊට පස්සේ දැන් තියෙන්නේ FX type කියන එක යටතේ තමයි දැන් මාරු වෙන්නේ. ඊට පස්සේ මේ අඩු වැඩි කරන දෙකෙන් අපි දැන් අඩු වෙලා තියෙන නිසා එකේ තියෙන නිසා අපි වැඩි පැත්තට ගන්නවා දැන්. එතකොට මෙතනින් වෙනස් වෙනවා බලා ගන්න. අන්න වෙන ඉෆෙක්ට් එකක් ආවා. ඔය වගේ එක ඒවා වැටෙනවා. එතකොට දැන් අපිට මේක ඈතට ගෙනියන්නත් පුළුවන්. ඒ කියන්නේ මේ පාතට කරන එකෙන් මෙතෙන්ට ගන්නවා. එතකොට FX time එක වෙනස් කරගන්න පුළුවන්. එතකොට මේක වැඩි කරපොම ඩිලේ එකක් වුණොත් ඈතට යනවා. ඒ වගේ වෙනස් කරලා තමන් කැමති එකට ඒක තියාගන්න පුළුවන්. ඊට පස්සේ ඒකේ ලෙවල් එක මෙතනින් අඩු වැඩි කරගන්න පුළුවන්. දැන් අපි ඉස්සරම මේකේ සවුන්ඩ් නැති හින්දා අපි වෙනස් කරගත්තේ ඒක. ඔය වගේ. ඊට පස්සේ දැන් සාමාන්‍යයෙන් රිවර්බ් එකක් දාගන්නවා නම් පොඩි ටෝන් එකකට පොඩි මේ අමු ගතිය යන්න නිකන් පොඩි රිවර්බ් එකක් වගේ දාගන්නවා නම් මේකේ සාමාන්‍යයෙන් හොඳයි 7 වගේ සෙට් වෙනවා. දැන් මේ වගේ ටෝන් එකකට
ඊට පස්සේ එහෙම දාගෙන මේකේ වොලියම් වැඩි කරන්න තව තැනක් තියෙනවා ඒකත් මම කියලා දෙන්නම්. එතකොට මේකේ ඉෆෙක්ට් එක වෙනම පේනවා. ඒකෙන් ඒකට කරන්නේ දැන් ඒ ටික හරි. දැන් මෙතනින් ඉෆෙක්ට් මේ channel එක මාරු කර ගන්නවා. ඊට පස්සේ මෙතනින් කරනවා දෙවෙනි එකෙන් කරනවා හඬ ඈතට ගෙනියන එක. හඬ විහිදුවන එක. ඊට පස්සේ මේකෙන් වොලියම් එක වැඩි කර ගන්නවා. ඊට පස්සේ අහපව සිලෙක්ට් බටන් එකෙන් එනවා සවුන්ඩ් කියන තැනට. සවුන්ඩ් කියන තැනට ඇවිල්ලා මේක යනවා පාතටම. ඊට පස්සේ effects sound කියන තැනින් මේ පාතමටම ආපුවම ඒකෙන් පුළුවන් අපිට ඕන විදිහට effect අඩු වැඩි කරගන්න මෙතන. ඕන විදිහට. ඊට පස්සේ අපි ඉස්සෙල්ලා අර බලද්දි මේකේ effect ආවේ නැහනේ. ඒක ආවේ නැත්තේ මෙතනින් අඩු වෙලා තිබ්බ නිසා. මෙතන බිඳුවේ තිබ්බ නිසා තමයි ආවේ නැත්තේ. එතකොට ඒකෙත් අපිට මේ විදිහට effect එක අරගන්න පුළුවන්. ඒක මේකට වෙනම ගානක් මේකට වෙනම ගානක් කැමති විදිහට මේ අටට වෙන වෙනම තියාගන්න පුළුවන්. මේක අඩු වෙනනම් එහෙම මේක වැඩි වෙනනම් එහෙම ඕන විදිහට තියාගන්න පුළුවන්. ඊට පස්සේ සින්දුවට අවශ්‍ය නම් මේවට මේ වගේ තැන් වලට effect අයින් කරලා දාන්න පුළුවන්. ඒ වගේ දාපුවට විතරයි තියෙන්නේ අනික් වගේ අයින් කරන්න පුළුවන්. ඒ විදිහට තමයි effect දාලා tone set එකක් ලස්සනට හදාගන්නේ.